හිතවත් සෞර්දේනි අද මේ වීඩියෝ එක ඇතුලේ මම කියලා දෙන්න යන්නේ Clove Hitch සහ Taut line hitch කියලා ඉතාම වැදගත් knots වර්ග දෙකක් මේවා hitches. Hitches කියලා කියන්නේ යම්කිසි ස්ථාවර ස්තම්භයකට එහෙම නැත්නම් යම්කිසි ස්ථාවර වස්තුවකට රැහණක් සම්බන්ධ කරන knots වර්ග. මම විවිධ knots වර්ග ගැන කතා කරා පළවෙනි වීඩියෝ එක ඇතුලේ. ඉතින් හරි වැදගත්. ඉතින් මේ hitches දෙකක් ගැන කතා කරන්නේ අපි මේකට කියන Clove Hitch කියන එකට අපි කියන සිංහලෙන් කොස්පට්ටා ගැට. ඉතාම වැදගත් knot එකක් මේක. කොච්චර ඕගලන මම පෙන්නන්නම් මේක කොච්චර versatile කොච්චර මේ බහුකාර්ය knot එකක්ද කියන එක. දැන් මේ මොහොතේ අපේ ගෙදර ඇවිල්ලා බලුවොත් දැන් 10ක විතර මේ Clove Hitch එක බලා ගන්න පුළුවන්. ඒක ඉච්චර පහසු ඒ වගේම ගැළවීම පහසු හොඳම versatile knot එකක්. Taut line hitch එකත් ඒ වගේමම ආසම ගැට වලින් එකක් තමයි අපිට පුළුවන් මේ මේකේ ටෙන්ෂන් එක අවශ්‍ය විදිහට අඩු වැඩි කරගන්න පුළුවන් හරි ලස්සන hitch knot එකක් තමයි මේ hitch knots දෙක ගැන තමයි මම කතා කරන්න යන්නේ සෞරදීනි ඔබ දන්නවා මගේ වීඩියෝ මාලා ජීවිතයේට ගැට හතරක් කියලා සුවිශේෂ ගැට හතරක් මම කියලා දෙනවා ගැට වර්ග ඉතින් ඒ මා වීඩියෝ මාලාවේ අද ඇවිල්ලා මේ අපි දන්නවා හතරවෙනි වීඩියෝ එක සෞර්දීනි මීට කලින් මම පළවෙනි වීඩියෝ එක ඇතුලේ කතා කරා සාමාන්‍ය සරල ගැටය සහ එහි නොදන්නා භාවිතයන් බහුල වශයෙන් කතා කරා. දෙවෙනියට මම පිරිමි ගැටය ගැන කතා කරා. හරිම වැදගත් knot එකක් අපි දැනගන්න ඕනේ. ඊට පස්සේ මම කතා කරා bow line knot එක. ඒක තමයි අපි කියන්නේ මේ ගැටලොවේ රජු bow line knot එක ගැන කතා කරා. එහි විවිධ භාවිතයන් ගැන කතා කරා. හරි ලස්සන ඇප්ලිකේෂන්ස් තියෙනවා. මේ හරියට කප්පියක් වගේ පාවිච්චි කරන්න පුළුවන් යාන්ත්‍රික වාසියක් ගන්න. එහෙනම් අද තමයි අපි කතා කරන්නේ මේ හතරවෙනි වීඩියෝ එක අපි කතා කරන විශේෂයෙන්ම මේ hitches ගැන අවසාන වශයෙන් අපි කියනවා මේ ගැටලොවි රජින ඒක තමයි අපි කියනවා ඇල්පයින් බටර්ෆ්ලයි කියන තාම ලස්සන knot එකක් තියෙනවා අන්න ඒක ගැන කතා කරලා මේ වීඩියෝ මාලා විවර කරන සෞර්දීනි මම මේ කැමති මම අවශ්‍ය දෙයක් තමයි මේ මේ සංකල්ප ඉතාම පුළුල් විදියට කතා කරලා ඒවා මම සමාජ මාධ්‍යට එකතු කරලා තියන්න ඕනේ. එතකොට කවුරු හරි මේව ගැන ස්ටඩි කරන කෙනෙක් ඇවිල්ලා දිගින් දිගටම මේ වාර පොත් ලිව්වා වගේ මේක හොඳට ස්ටඩි කරලා ලියා තියා ගන්න පුළුවන්. ඉතින් මේවා වැඩිපුර වෙන වෙනම බලන්නේ නැහැ. නමුත් මම දන්නවා ඒක. නමුත් ඉතින් මගේ කාර්යභාරය එක කොටසක් කියලා හිතනවා. මේවත් මේ ප්‍රධාන වැදගත් දේවල් මේ තාක්ෂණික කරුණු ඒවල් මේ පැහැදිලි කරලා හොඳට පැහැදිලි කරලා දීලා තියෙන එක කවදා හරි බලලා ඒක කට්ටිය ඉගෙන ගන්න නිසා. ඉතින් සෞදෙනි මගේ නම රුචිර විජේසේන මම ජ්‍යෙෂ්ඨ කථිකාචාර්යවරයෙක් මම නිතරම හිතන දෙයක් තමයි මේ ගණිතය විද්‍යාව දර්ශනවාදය මේ සංකල්පයන්ගේ පැතිරියම ප්‍රායෝගික වශයෙන් මේවා ක්‍රියාත්මක වෙන අයුරු දැක දැක හරි වැදගත් අපිට රටක් විදිහට ඉස්සරහට යන්න. ඉතින් ඒ සඳහා මගෙන් දෙන පුංචි දායකත්වයක කොටසක් තමයි මේ වීඩියෝ මාලාව. මම හිතනවා මේ ජීවිතයේට ගැට හතරක් කියන මේ වීඩියෝ මාලාව සමග ඔබ රැඳිලා ඉඳී ඔබ රස විඳීවි කියලා අතිශය වැදගත් නිසා මේ සංකල්පය. හරි මම දැන් කියලා දෙන්නම් කොහොමද මේ Clove Hitch කියන මේ knot එක අපි ගහගන්නේ කියන එක. මේක හරීම සරලයි. දැන් මේක hitch knot එකක්. hitch කියලා කියන්නේ යම්කිසි ස්ථාවර වස්තුවකට අපි රැහණක් සම්බන්ධ කරගන්න ක්‍රමයක්. hitch එකක් කියන්නේ ඒක. දැන් මේක බොහොම සරලයි. මෙතන තියෙන්නේ හරි පුංචි දෙයක්. අපි මේ වගේ මේ රැහණ පාවිච්චි කරලා මේ රැහණ අපේ මේ ස්ථාවර වස්තුව හරහා ගෙනියනවා. මෙන්න මේ විදිහට දාගන්නවා. දාගෙන මෙන්න මෙතන තමයි වැදගත් දේ. අපේ තියෙන නිදහස් මේකේ තියෙනවා දෙකලවර නිදහස් අපි කියනවා බිට එන්ඩ් එක තියෙනවා ඊට පස්සේ මේ ලොง එන්ඩ් එක තියෙනවා බිට එන්ඩ් එක අපි මොකද කරන්නේ මෙන්න මේ මේ ලොง එන්ඩ් එක පල්ලෙහයින් අරගෙන උඩට ගන්නවා මේ බලන්න උඩට ගන්නවා මේක තමයි වැදගත්ම දේ මේ විදිහ උඩට ගන්නවා උඩට අරගෙන නැවත වටෙන් අරගෙන මේ විදිහට අර ඒ බිට එන්ඩ් එකටම මේක සිකියුර් කරනවා බන් මේක අපි හරියට ගහගත්තාම ඔයගොල්ලන්ට පේනවා මෙන්න මේ වගේ H අකුරක් නේ H මෙන්න මේ මේක තමයි තියෙන්නේ ඊට පස්සේ මේක මේක ලං කරලා මේක තද කරගත්තායින් පස්සේ මේ තියෙන්නේ අපි කියන Clove Hitch නැත්නම් කොස්පට්ටා ගැටය මේක ඉතාම ශක්තිමත් ගැටයක් මේක අපි බලන්න කිසිම දෙයක් මේක මේ විතර ගැටයක් කියලා හිතෙන්නෙත් නැහෙනි නමුත් ඔයගොල්ලන්ට පේනවා මේක ඉතාම ශක්තිමත් ගැටයක් මේක හොඳට තද කරන්න ඕනේ හැබැයි මේකේ ආතතිය අඩු වෙලාවක අපි පොඩ්ඩ මේ ගැලවෙන්න හැකියාව තියෙනවා. ඉතින් සමහරලාට hitch knot එක සරල half knot එකක් දීලා ඒක තව ටිකක් secure කරන්නත් පුළුවන්. ඉතින් ඒකත් තව පහසුයි විශේෂයෙන්ම මේ ආතතිය ඇතිවෙන පැත්තට. හරි නැත්නම් ආතතිය නැතිවෙන පැත්තට මේක ගැලවිලා යනවා. ඉතින් කෙසේ වුවත් ඔයගොල්ලෝ පේනවා මේක සාමාන්‍යයෙන් මේ Clove Hitch කියලා කියන්නේ ඉතාම සරල ගැටයක්. මේක මෙන්න මේ විදිහට apply කරන්න
හැකියාව තියෙනවා. මේ ක්ලෝව් හිච් එකේ වාසි සහ අවාසි ගැන අපි අවසානයේදී කතා කරමු. ඉතින් ප්‍රධානම වාසියක් තමයි මේක කොච්චර සරලද මේක ගැට ගහ ගන්නද කියලා තියෙන එක. ඉතින් ඒක හරි පහසුයි. ආ මේක ඇත්තටම මේ ඉතාම පහසුවෙන් ගැට ගහ ගන්න ඉතාම ඉක්මනින් ගැට ගහ ගන්න පුළුවන් හිච් එක. ඉතින් මේක ඉතාම වැදගත්. ඒ විතරක් නෙමෙයි ගැට ගහනවා විතරක් නෙමෙයි අපිට පුළුවන් මේක ඉක්මනට පහසුවෙන් ගලව ගන්න. ඉතින් මේ කාරණා දෙක නිසා මේ ක්ලෝව් හිච් එක බොහොම ජනප්‍රියයි. දැන් ඔබ ඇවිල්ලා දැන් මගේ ගෙදර මේ වෙලාවේ බැලුවා ක්ලෝව් හිච් ඇවිල්ලා 10ක් 15ක් වගේ තැන් තැන් වල ගහලා තියෙනවා. ඉතින් ඇත්තටම මේකේ තියෙන වාසිය නිසා. දැන් දෙවෙනි කාරණාව තමයි මේකේ තියෙන වර්සටිලිටි එක. දැන් අපි පාවිච්චි කරේ මේ වගේ කඹයක් නේ. ඉතින් එහෙම ඕනේ නැහැ මේ ශාකයක වැලක්. එහෙම නැත්නම් ශාකයක පට්ටයක් හරි මොකක් හරි එහෙම මේ අපි ගන්න කොටසක් අපිට සාමාන්‍යයෙන් බෙන් කරන්න බැහැනේ. නමුත් බලන්න කොච්චර පහසුවෙන් මේක ගහන්න පුළුවන්ද කියලා. මේ මිනිස්සු මේකට කියන්නේ මේ කොස්පට්ටා ගැටේ කියලා කියන්නේ. මේක හේතු බලන්න මේක කොච්චර තද වෙලා හිටනවද කියලා. ඉතින් කොච්චර මේ කෙසෙල් පට්ටයක් පාවිච්චි කරලා බලන්න මේක මේ කොච්චර ශක්තිමත් අපි තියෙන්න බලන්නද කියලා. මේක ගැට ගහන්න ගියොත් එහෙම අපිට මුකුත් කරන්න බෑ. මේක ගැට ගහන්න ගියොත් මේක කැඩෙනවා මේ බලන්න. කොච්චර වර්සටයිල්ද කියලා බලන්න කොයි. ඒ කියන්නේ කොච්චර බහුකාර්ය අවස්ථාවක් තියෙනවද මේ විදිහට පාවිච්චි කරොත් මේක ටෙන්ෂන් එකේ දෙනොත් මේක කැඩලා යනවා. නෑ එහෙම නෙමෙයි මේක එහෙම නෙමෙයි ඔයගලන්ට පේනවා කොච්චර තදින් ඇද්දත් මේ කොච්චර තදින් ඇද්දත් මේක අල්ලලා හිටිනවා. ඉතින් මේක හරි වර්සටයිල් මේ නොට් එකක් තමයි අපි මේ ක්ලෝව් හිච් කියලා කියන්නේ. ඉතින් ඒ විතරක් නෙමෙයි ඇත්තටම දැන් අපි මේ කඹේ අපි මේ දැන් මේ ස්ට්‍රෑන්ඩ් එකේ එහෙම නැත්තම් මේ මේ රැහනේ අගනේ ක්ලෝව් හිච් එක යෙදුවේ අපි එහෙම අවශ්‍යම නැහැ. මේ මේක මැද වුණත් අපිට යොදන්න පුළුවන් ක්ලෝව් හිච් එක. දැන් උදාහරණයක් විදිහට දැන් මේ තියෙන්නේ කියන්නේ මේක තව ක්‍රමයක් තියෙනවා මේ මැද්දෙන් ගන්න. නමුත් දැන් අපිට සාමාන්‍ය සරල විදිහට ගත්තොත් ඒතර මේ වගේ ක්ලෝව් හිච් එකක් අපි අප්ලයි කරගත්තොත් මැද දැන් මේ තියෙන ඉච්චකර ඔයගලන්ට පේන ඔන්න ක්ලෝව් හිච් එක. එතකොට දෙපැත්තෙම තන්තු තියෙනවා නිදහස්ව. ඒකත් හරි වැදගත්. ඒ විතරක් නෙමෙයි ඔයගලන්ට අවශ්‍ය විදිහට මේක ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. බලන්න කොච්චර මේක පහසුද කියලා. ඇඩ්ජස්ට් කරලා අවශ්‍ය දැනින් ආයේ මේකේ මේ ප්‍රමාණය මේක ගන්න පුළුවන්. ඒක පුංචි දෙයක් තියෙනවා. මෙහෙම කරලා දෙපැත්තෙන් මේ මේ ෆීඩ් කරලා අපිට අවශ්‍ය අඩු වැඩි ප්‍රමාණය හදාගෙන ලබා ගත්තා නම් බානවා මේ පැත්තේ කොට කරගත්ත තෙක්ුණානේ දැක්කනේ. ඉතින් මේ වගේ ඕම පහසු බාන කොච්චර වර්සටයිල් නොට් එකක්ද මේ ක්ලෝව් හිච් එක කියලා කියන්නේ කියලා. ඉතින් මේවා හරිය වැදගත්. ඉතින් මේ පාවිච්චි සඳහා ඉතාම හොඳ වර්සටයිල් ඉතාම හොඳ එකක් තමයි. බලන්න මේ විද්‍යාත්මක වශයෙන් ගත්තාම මේ ෆ්‍රික්ෂන් එක ක්‍රියාත්මක වෙන හැටි. ආ මේක දැන් මේ ඇප්ලයි වෙන ෆ්‍රික්ෂන් එක මේ කඹේ මේ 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 පෝල් එක වටා යන හින්දා ඒ ඇතිවන ඒ ඇතිවන මේ මේ ඝර්ෂණයෙන් තමයි මේ සම්පූර්ණ දරාගෙන ඉන්නේ. තේරුණානේ? ඉතින් මේක කෙනෙක්ට ඕනනම් තව මේක තව සිකුවර් කරගන්න පුළුවන්. නමුත් මේ මෙලෙසම ගත්තත් බොහොම හොඳ නොට් එකක්. හරි. එහෙනම් මම අවසානයේ කියනවා මේකේ තියෙන අවාසි මොනවද කියලා. මෙන්න මෙහෙම දෙයක් තියෙනවා. ක්ලෝව් හිච් එක හරියට සිකුවර් වුණේ නැත්තම්, ඒ කියන්නේ අපි හොඳට තද කරේ නැත්තම් පුංචි ප්‍රශ්නයක් එන්න හැකියාවක් තියෙනවා. ඉතින් ඒක තමයි ප්‍රධානම දේ මේ ක්ලෝව් හිච් එකේ තියෙන. දැන් උදාහරණයක් විදිහට මම පෙන්නන්නම්. උගලන්ට දැන් මේක එච්චරම තද කරන්නේ නැතුව මෙන්න මේ වගේ තිබ්බොත්. මේ වගේ තිබුණොත් වේරින් ලෝඩ් එකක් එනකොට, ඒ කියන්නේ අඩු වැඩි වශයෙන් ලෝඩ් එකක් එනකොට උගලන්ට පේනවාද මේක ගැලවිලා යන්න පුළුවන්. ඉතින් මේක ප්‍රශ්නයක්. අපිට ඒක අපි මේ මග හරවා ගන්න ඕනේ කාරණාවක්. ඉතින් ඒක හරි වැදගත් මේක. මේක හැමතිස්සෙම අන්ඩර් ටෙන්ෂන් නම් තියෙන්නේ. ඒ කියන්නේ නොට් එක තියෙන්නේ අන්ඩර් ටෙන්ෂන් නම් මේක ගැලවීමේ ස්වභාවය තාම අඩුයි. ඒක තමයි ප්‍රධානම අවාසිය. නමුත් ඉතින් අපි සාමාන්‍යයෙන් කරන දෙයක් තමයි ක්ලෝව් හිච් එක එලෙසම පාවිච්චි කරන්නේ නැහැ. මේ ප්‍රධාන බරක් අපි කියන්නේ දැන් අපි හිතන්න මේ ක්ලයිම්බින් වගේ සිටුවේ කියන්නේ උඩ ඉඳලා පල්ලෙහාට අපි ඇබ්සේල් කරනවා වගේ එහෙම දෙයක් කරන්න අවශ්‍යතාවයක් තියෙනවා නම් ඒ වගේ වෙලාවට අපිට මේන් සපෝට් එකට අපි ක්ලෝව් හිච් පාවිච්චි කරන්නේ කරනවා නැත්තිත් නැහැ. ඉතින් එතකොට අපි තවත් නොට් එකකින් මේක සිකියුර් කරලා තමයි පාවිච්චි කරන්නේ. මේ වගේ හාෆ් නොට් එකකින් හරි එහෙම නැත්තම් ඊට වඩා සුදුසු නොට් එකකින් මේ ක්ලෝව් හිච් එකම මේ වගේ තව පාරක් ගහන්න පුළුවන් නේ. මේක ස්ට්‍රෑන්ඩ් එක තව වැඩිපුර ගත්තොත් එහෙම ආයෙ ගන්න පුළුවන්. ඉතින් ওই විදිහට අපිට පාවිච්චි කරන්න පුළුවන් මේක තව දුරටත් සික්වේ. ඉතින් මේවා තමයි තියෙන ප්‍රධාන වාසි සහ අවාසි. සමස්ත වශයෙන් ගත්තාම ඉතාම හොඳ අපි ජීවිතේට දැනගෙනම ඉන්න ඕනේ
නොට් එකක් තමයි අපි කියන්නේ ක්ලෝව් හිච් කියලා කියන්නේ. මම ඊළඟට කියලා දෙන්න යන්නේ ටෝට් ලයින් හිච් කියන තවත් හිච් නොට් එකක්. මම කිව්වනේ මේ යම්කිසි ස්ථාවර වස්තුවකට රැහණක් සම්බන්ධ කිරීමේ ක්‍රමයක්. හැබැයි මේකේ විශේෂත්වය තමයි මේ රැහණේ තියෙන ආතතිය අඩුවෙඩි කිරීමට මෙන්න මේ හිච් එකට හැකියාවක් තියෙනවා. මේක ඉතාම සරලයි. මම ඔබට පෙන්නන්න අර කලින් වගේම තමයි මෙන්න මේ වගේ ලූප් එකක් අපි අපේ මේ අපේ පෝල් එක වට අපි දාගන්නවා. දැන් මේ තියෙන්නේ ඔන්න මගේ බිට එන්ඩ් එක මේ පැත්තේ, ලෝන් එන්ඩ් එක මේ පැත්තේ. මේක හරි සරලයි. ඔන්න බලන්න මම මුලින්ම කරන්නේ මෙන්න මේ විදිහට පල්ලෙ හයින් හරියට අපේ ක්ලෝස් හිච් එක වගේම තමයි. බලන්න මේක පල්ලෙ හයින් මම ගන්නවා මේ ස්ට්‍රෑන්ඩ් එක, බිට එන්ඩ් එක. අරගෙන මෙන්න මෙතන තමයි වෙනස. මම මෙතනින් බලන්න මෙන්න මේ වගේ ලූප්ස් දෙකක්. ඒ කියන්නේ මේ දෙපාරක් මේක රවුම් මේක යවනවා. එහෙන් බලන්න නැවත උඩින් ගත්ත එකපාරයි, තව දෙපාරයි. තේරෙනව නේද? මේක හරි ලේසි. ඊළඟට මෙන්න මෙහෙම මෙන්න මේ ගන්න ස්ට්‍රෑන්ඩ් එක, බිට එන්ඩ් එක ආයෙම මේ පැත්තෙන් උඩින් අරගෙන නැවත තව පාරක් රවුම් කරනවා. තේරෙනව නේද? මෙහෙම රවුම් කරාම ඔයගොල්ලන්ට පේනවා මෙන්න මෙතන හැදෙන පුංචි මේ තොණ්ඩුවක ස්වරූපේද මේක අපි තද කරගන්න ඕනේ. තේරෙනව නේද? මෙන්න මේක ටිකක් තද කරගන්න ඕනේ. මෙන්න මේකට තමයි අපි කියන්නේ ටෝට් ලයින් හිච් එක කියලා. මේක හරියම සුවිශේෂී ගැටයක්. මොකද බලන්න කොච්චර ටෙන්ෂන් එක ඔන්න බලන්න මම මේක ටෙන්ෂන් එක දෙනවා. ටෙන්ෂන් එක දුන්නයි කියලා මේ ලූප් එක තද වෙන්නේ නැහැ. හැබැයි මට අවශ්‍ය නම් මෙන්න මේක මත මෙන්න මෙතන මේ නොට් එකේ තියෙනවානේ බොඩි එක, මේක මත තද කිරීමෙන් මේ ලූප් එක සම්පූර්ණයෙන්ම තද කරන්න පුළුවන්. තේරෙනවනේ? මේ බලන්න. ඊට පස්සේ මට මේක ටෙන්ෂන් එක දැන් හිතන්න මට මේ මොකක් හරි දෙයක් ඇද ගන්න ඕනේ වගේ කියලා. එතකොට මම බලන්න මට මේක කෙලින්ම මෙන්න මේ බොඩි එක මත තද කිරීම වගේ මේ ඇදලා මේක ඕන විදිහට ලූස් කරන්න පුළුවන්. කොච්චර ලූස් කරත් වැඩගත් දේ තමයි මම මෙතන ආතතිය දුන්නයි කියලා මේක මේ ලූප් එක ක්ලෝස් වෙන්නේ නැහැ. තේරෙනවනේ? ලූප් එක ක්ලෝස් කරන්න ඕනේ නම් ඒ කියන්නේ කොච්චර ආතතියක් දුන්නත් මේක ලූප් එක වැහෙන්නේ නැහැ. ඒ කියන්නේ මේක නිකන් තොණ්ඩුවක් නෙමෙයි. නමුත් අවශ්‍ය නම් මෙන්න මේ විදිහට පුළුවන් අපිට මෙතන මේ බොඩි එක එහෙට මෙහෙට කරලා මේකේ තියෙන ටෙන්ෂන් එක ඇඩ්ජස්ට් කරන්න. මේකට තමයි ටෝට් ලයින් හිච් එක කියලා කිව්වේ. ඉතාලම වැදගත්. දැන් හිතන්න වැලක් ගැට ගහලා තියෙනවා. වැල මොකක් හරි හේතුවකට බර වැඩි වෙලා හරි මේ රැහන තෙත් වෙලා හරි ටිකක් ස්ලැක් වුණා කියලා. ඒ කියන්නේ මේ පණ නැති ස්වරූපයක් ආවා කියලා. එතකොට මොකද කරන්න තියෙන්නේ? අපිට ටග් ගාලා මේක මෙහෙම ඇදලා රැහන මේ ටෙන්ෂන් එක වැඩි කරන්න පුළුවන්. තේරුණානේ? ඉතින් ගොඩක් වෙලාට කූඩාරම් ගහුවෙන් පස්සේ කූඩාරමේ අපේ මේන් ස්පයින් එකට අපි ටෝට් ලයින් හිච් එකකින් තමයි සම්බන්ධ කරලා තියෙන්නේ. ඒතර වැස්සට වගේ එනකොට කූඩාරම පොඩ්ඩක් පල්ලෙහාට යනකොට මොකද කරන්නේ? අපිට පුළුවන් මේකේ මේ විදිහට මේක ඇදලා ටෙන්ෂන් එක ඇඩ්ජස්ට් කරන්න. එතකොට අපිට හරියට කූඩාරම කෙලින් තියාගන්න පුළුවන්. ඉතින් මේක හරි වැදගත්. මේ තියෙන ටෝට් ලයින් හිච් එක ඉතාම මේක හොඳ මේක මෙන්න. ඒ වගේම මේක වැදගත් දේ තමයි මේක නන් බයින්ඩින්. කියන්නේ මේක ගලවන්න ඕන බාන මේ හැම එකේම බැක් එකක් තියෙනවා. මේ බැක් එක තද කරපු ගමන් මේක බ්‍රැක් එක බ්‍රේක් කරපු ගමන් ඔයගලන්ට පේනවා සම්පූර්ණයෙන්ම කොච්චර ආතතියක් දුන්නත් මේක ගැලවිලා එනවා. ඉතින් මේකත් හරියම වැදගත් ටෝට් ලයින් හිච් එක. මම නැවත පාරක් මේක කියලා දෙන්නම්. මේක හරි සරලයි. ඔන්න බාන්න මෙන්න ගන්නවා ලූප් එක. මෙහෙම ලූප් එක ගන්නවා. බිට එන්ඩ් එක තියෙනවා මේ පැත්තේ, මේ පැත්තේ තියෙනවා ලෝන් එන්ඩ් එක. මෙහෙම ගත්තා උඩින් දෙපාරක් රවුම් කරා, දෙපාරක් රවුම් කරා පිටිපස්සට එනවා. ආයි උඩින් එකපාරක් රවුම් කරලා ලං කරා. ඔච්චරයි. මෙන්න ටෝට් ලයින් හිච් එක. ඉතින් මේක ඕනනම් තද කරන්න පුළුවන්, ගොඩාක් තද කරන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට අවශ්‍ය නම් මේක ලූස් කරන්න පුළුවන් මේ බොඩි එකෙන් ඇදලා. ඉතින් ඉතාම වැදගත් නොට් එකක් තමයි ටෝට් ලයින් හිච් එක කියන නොට් එක. ඒක අනිවාර්යයෙන් මතක තියාගන්න. මේක අපහසු නෑ. මතක තියාගන්න. වරක් දෙවරක් ප්‍රැක්ටිස් කරාම පස්සේ ඔයගලන්ට මේක හොඳට භාවිතයට ගන්න පුළුවන්. සෞර්දීනේ නම් මම හිතන ඔයගොල්ලෝ රස විඳින්න ඇති කියලා මේ අපේ විශේෂම මේ හිච් නොට්ස් දෙක, කොස්පට්ටා ගැටිය සහ ටෝට් ලයින් හිච් එක. මේක ඉතාම වැදගත්. ඉතින් මේවා භාවිතා කරන්න මම කලින් කිව්වා වගේ මේකෙන් ඔබ කරන සාමාන්‍ය ප්‍රායෝගික කටයුතු පහසු වෙනවා විතරක් නෙමෙයි, මේක ඊට වඩා ගැඹුරු අර්ථයක් තියෙනවා. සෞර්දීනි, යමක් නිවැරදිව හරියට කරන්න උත්සාහ කරන කෙනා
ඒ උත්සාහය දරන කෙනා මේ නොට් එක ඉගෙන ගන්න කෙනා හිත ඇතුලේ යම්කිසි දෙයක් තියෙනවා එයා යමක් හරියට කරන්න ඕනේ කියලා. අන්න ඒ සංකල්පය තමයි මේ සියල්ලට වඩා වටින්නේ. අන්න ඒක ඇති කිරීම තමයි සෞර්ධිනේ මම හිතන්නේ මේ මගේ නම් බලාපොරොත්තුව මේ වීඩියෝ මාලාව සිදු කිරීම තුළ. ඉතින් නැවතත් අපි මේ වගේම වීඩියෝ එකකින් පසුව හමු වෙමු. හෙතකන් ඔබට බොහොම ස්තුතියි මේ වීඩියෝ සමග සම්බන්ධ වුණාට.